පොළඟ නෙමෙයි පිඹුරා. බල්ලා මරනවා ඉතින් කොහොම අතාරවන්නේ? ගහමු. අතාරන්න බෑ මචං ඔය ගැටේ. වැඩක් නෑ දෙකම ඉවරයි. ගහලා බැරි නේ. බෑ මචං බේරගන්න බෑ. බෑ බෑ බේරගන්න බෑ. බේරන්න බෑ. බල්ලා ඉවරයි. බල්ලත් ඉවරයි දෙන්නම ඉවරයි වැඩක් නෑ. ඔය ගියන්කෝ බං. එපා. ගහන්න එපා ගහන්න එපා. තව ඉර කරනවා අර. රෙද්දෙකොත් මුන් යනවා බං. මේ බලපල්ලා මේ සිද්ධිය. රෙද්දෙකොත් යනවා ගහපන්කෝ. දෙකක් තුනක්. ඒ අතාරපන් අඩෝ. ඒ අඩෝ අතාරපන් අතාරපන් අතාරපන්. අන්න අතාරපන් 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 අතාරපන්. ආ පලයන් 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 අතාරලා. අර ඉත්තෑ කූරු. පලයන් අතාරලා මරුන් කන්නේ නැතුව. පලයන් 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 පලයන්. නෑ ඌට ඉත්ත කූර. අතාරපන් අතාරපන් අතාරපන්. ආ අයියා. යහු. බෑ බෑ. එපා එපා ගහලා බල්ලත් ඉවරයි දෙන්නම ඉවරයි. බල්ලගේ නර මර මිටිප්පා ඉනවා. අඩෝ. දැහැර පිහු. දැහැර පිහු. මරුන් කන්නේ නැතුව. කටුව ගහලා අතහැර පිහු. දැන් දුන්නේ හොටේ. කටුව ගහලා නෑ. කටුව ගහලා නෑ ලවුන්. බල්ලගේ කකුල අල්ලලා. ඉවරයි දෝ. ඇවිල්ලා මේක පල්ලේ දඟලලා. චි. පොඩි එකෙකුට උනත් බලන්න ඕ බේරගන්න බැරි වුණා ටක් ගාලා අල්ලන්න ඕක. දැහැර පිහු. ආ අන්න හරි. ඒ පැත්ත රෝල් කරන්න. යකඩෙන් දෙකක් තිබ්බනම් හරි ලොක්කා. බල්ලා මැරෙයිද? බල්ලා මැරෙනවා ඇල්ලුවොත් හරියට. බල්ලා මැරිලා දැන් මැරෙනවා ඉතින් ආයේ. මැරෙන්නේ නැත්නම් බේරගත්තේ. අතාරපන්. අතාරපන්. දන්නේ එහෙම දාන්නේ එහෙම. පිඹුරා මල්ලා වැඩකුත් නෑ. හරි හරි හරි. හරි හරි හරි. පලයන්. අයියෝ බල්ලා. මං හිතුවේ මැරිලා කියලා..